ආයුබෝවන්. TikTok කියන්නේ මේ දිනවල කා අතරත් ඉතාමත් ජනප්‍රිය ප්ලැට්ෆෝම් එකක්. ඉතින් ඩයලොග් වලින් මේ සඳහාම වෙන් කර ඇති පැකේජ් එකක් පිළිබඳව තමයි අද අපි ඉදිරිපත් කිරීමට බලාපොරොත්තු වන්නේ. මෙම පැකේජ් එක තමයි ඩයලොග් ෆන් බ්ලාස්ටර් රුපියල් 305 පැකේජ් එක. ඉතින් අපි බලමු මේ සමග ඔබට ලැබෙන දේවල් සහ මෙය ඇක්ටිව් කරගන්නා ආකාරය පිළිබඳව. මේ සමග ඔබට anytime data GB 15ක් ලැබෙනවා. TikTok වගේම ඔබට Instagram භාවිතා කරන්නත් පුළුවන්. දින 30ක් සඳහා මෙම පැකේජ් එක වළංගු වෙනවා. HD quality එකකින් වීඩියෝ නැරඹීමේ හැකියාව මෙමගින් ලැබෙනවා. ඔබට මෙම පැකේජ් එක ඇක්ටිව් කිරීමට ඇති එක් ක්‍රමයක් තමයි මෙම මුදලම රීලෝඩ් කිරීම මගින්. තවත් ක්‍රමයක් තමයි My Dialog app එක මගින් ද ඔබට මෙම පැකේජ් එක ඇක්ටිව් කරගන්න පුළුවන්. ඒ සඳහා ඔබ මුලින් මුදල් දැමිය යුතුයි. ඒ වගේම #678 ඩයල් කර මෙම උපදෙස් මේ ආකාරයෙන් පිළිපැදීමෙන්ද ඔබට මෙම පැකේජ් එක ඇක්ටිව් කරගන්න පුළුවන්. මොබයිල් ඩේටා ප්ලෑන් 3 ටයිප් කර රිප්ලයි කරන්න. ෆන් බ්ලාස්ටර් 1 ටයිප් කර රිප්ලයි කරන්න. හතරවෙනියට තමයි 305 පැකේජ් එක තියෙන්නේ. 4 ටයිප් කර රිප්ලයි කරන්න. ඇක්ටිව් කිරීම සඳහා 1 ටයිප් කර රිප්ලයි කරන්න. ඔබගේ ෆෝන් එකේ රුපියල් 305ක් හෝ ඊට වැඩිය මුදල් තිබිය යුතුයි. නැතහොත් මේ ආකාරයෙන් මැසේජ් එකක් එයි.